සුබදවසක් පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් අද කතා ටොපික් එක තමයි කොහොමද ෆෝන් එකෙන් Binance ට්‍රේඩ් කරන්න කියලා. ඉතින් මේ වීඩියෝ එක ගොඩක් මගේ අයින් හිටපු වීඩියෝ එකක්. ඉතින් ඒ වගේම ඔයාලා බය වෙන්න එපා. මේක PC එකෙන් ට්‍රේඩ් කරන විදිහත් ෆෝන් එකෙන් ට්‍රේඩ් කරන විදිහක් එකම විදියයි. ඉතින් මම ඔයාලට කලින් අරගෙන ආවිල්ලා තියෙනවා PC එකෙන් කොහොමද ට්‍රේඩ් කරන්න කියලා. ඉතින් ගොඩ දෙනෙක්ගේ ඕමනාව තිබ්බේ ෆෝනෙන් ට්‍රේඩ් කරන්නේ කොහොමද කියලා. ඉතින් අද මම මේකේ බේසික් නොලෙජ් දෙන ගමන් කොහොමද ට්‍රේඩ් කරන්න කියලාත් අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් ඒ වගේම ඉස්සෙල්ලා මේක ට්‍රේඩ් කරන කෙනෙක්ට අවශ්‍ය මූලික දැනීම අද මේ වීඩියෝ එකෙන් මම කතා කරනවා. ඉතින් ඔයාලා මේ වීඩියෝ ගොඩක් වැදගත්යි. හරි ඒ වගේමයි මම අලුතෙන් පටන් ගත්තා Telegram group එකක්. ඒකත් පල්ලෙහා description එකේ මම දාලා තියෙන link එක වලට එකකින් join වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් මට message එකක් දාන්න. නැත්නම් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. ඔයාට මේ group එකෙන් ට්‍රේඩ් කරන්න සිග්නල් අවශ්‍ය නම් මම මේ Telegram group එක හරහා ඔයාලටම සිග්නල් දෙන්නම්. Binance එකෙන් ට්‍රේඩ් කරන අයට අනිවාර්යයෙන්ම ඔය join වෙන්නේ Telegram group එකට. ඒ වගේම හැම අප්ඩේට් එකක්ම දැන් තමයි Telegram group එකේ දානවා. ඒ වගේම ඔයා තාම අපේ Facebook page එකත් එක්ක එකතු වෙලා නැත්නම් දැන්ම එකතු වෙන්න like කරලා ඒකේ අලුතෙන් updates මම දානවා. ඒ Instagram ඒ වගේ TikTok මේ හැම එකේම අලුතෙන් updates මම අනිවාර්යයෙන්ම දානවා. ඒ වගේ තව පුංචි මතක් කිරීමක් කරන්නම්. ඔයා තාමත් Head to Vlogs YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. ඒ කියන්නේ food and travels videos. ඒ වගේමයි එහෙනම් වැඩි කතා නොකර අපි යමු වීඩියෝ එකට. ඔයා තාමත් SC Creator YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. ඒ වගේ bell notification එක ඕල් දාලා තියාගන්න. මොකද අපි දාන videos ඉස්සරින් ඔයා වෙත ගෙන්න ගන්න පුළුවන්. මම පසුදෙට්ටිය ආරච්චි. එකටම ඔයා Binance එක open කරගන්න. ඔයා තාම Binance account එක හදලා නැත්නම් මම පල්ලෙහා description එකේ දාලා තියන්න link එක. ඔයාලා ලේසියෙන් මේ link එක හරහා Binance account එක හදාගන්න පුළුවන්. මම ඉතින් මේ වීඩියෝ එක මුලින්ම කතා කරන්නම් කොහොමද ඔය wallet එකේ තියෙන සල්ලි future account එකට දාගන්න කියලා. ඔයාකට පල්ලෙහා තියෙන wallet එක option එකක් අන්නේ click කරන්න. හරි දැන් මම මේ ඉන්නේ overview කියන window එකේ. ඔයාලා මෙතන පල්ලෙහෙන් පේනවා තියෙන spot කියලා. ඉතින් දැන් මගේ තියෙන spot කියන wallet එකේ ඔයාලා පේන තියෙන පල්ලෙහෙන් $0.49ක මංගා ඩොලර්ස් තියෙනවා. ඉතින් මේ account එක මම භාවිතා කරන්නේ ඔයාලා Binance account එක ගැන කියලා දෙන්න විතරයි. හරි දැන් අපි බලමු අපේ future එක තමයි දාගන්න ඕන. ඒ නිසා මෙතන spot කියන එකට පාර click කරන්න. හරි ඊට පස්සේ මේ ආපු window එකේ ඔයාලා පේන දේ option තුනක් තියෙනවා deposit, withdrawal, transfer කියලා. අන්න ඒ ඉතින් transfer කියන එකට පාර click කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතන transfer කියන option එක open වුණා. එතනට පල්ලෙහෙන් පේනවා ඇති from කියලා. එතන ඉස්සරහින් තියෙන export lot කියලා. ඒක ඔයා select කරගෙන ඊට පල්ලෙහාන් 2 කියලා අන්න එතනට ඔයා දෙන්න ඕන USDT M future කියලා අන්නේ click කරන්න. හරි ඊට පස්සේ ඔයාලා පල්ලෙහාන් පේනවා ඇති BTC තමයි සෙට්ලා තියෙන මේ click කරලා අපි මෙතනට දාගන්න USDT කියලා. මෙතන ඔයා search කරන්න USDT කියලා. ඊට පස්සේ මෙන්න මේක ඔයා select කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයා ගාව තියෙන total එක මෙතන max දීලා ඒ කියන්නේ අපි හිතමු ඔයාලා ඩොලර් 100ක් තියෙයි කියලා. 100 අතර කිලින්ම 100 මෙතන දෙන්න පුළුවන් max දුන්නාම නැත්නම් කැමති ගානක් මෙතන type කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන max දීලා මෙතනට පල්ලෙහාම confirm transfer කියලා අන්න එකට පාර click කරන්න. හරි දැන් ඔයාලට මම පෙන්නන්න overview ගිහිල්ලා refresh කරලා දැන් ඔයාලට මෙතන උඩින් පේන මේ USDT futures වලට මම දුන්න spot wallet එකේ තියෙච්ච USDT ටික USDT futures වලට ඇවිල්ලා තිනවා. ඒ වගේම ඔයාලට මෙතන උඩින් බලා ගන්න පුළුවන්. උඩම තියෙන overview කියලා ඊට පස්සේ spot funding margin future කියලා අන්න එතන ඔයා future click කරලා බලන්න. එතන ලේසියෙන්ම ඔයාලා බලා ගන්න පුළුවන් ඔය spot wallet එකෙන් එවපු USDT එක මෙතන ඇටලා තියෙනවා. දැන් අපි කතා කරමු future interface එකේ පොඩි විස්තරයක්. ඔයා ඒකට එකටම futures වලට යන්න මෙතන පල්ලෙහා පේන futures කියලා අන්නේ click කරන්න. ඉතින් මේ තියෙන future interface එක ඉතින් අපි එකින් එක බලමු මේ future interface එකේ තියෙන මොනවද කියලා. ඉතින් මේ future wallet එකේ futures දෙකකට බෙදෙනවා. USD M futures සහ coin M future කියලා. coin M future කියන්නේ අපිට කෙලින්ම ඔයා select කරන coin එකෙන්ම trade එක දාන්න පුළුවන්. ඔයාලා මෙතන උඩින් පේනවා ඇති sol USDT coin එක තමයි අපි select කරන් තියෙන්නේ. ඉතින් මේ coin එකෙන්ම අපිට දාන්න පුළුවන්. මම දැන් ඔයාලට පුංචි උදාහරණයක් පෙන්නන්නම්. මම ඔයාලට මෙතන මගේ limit තමයි වෙట్లా තියෙන්නේ. මම ඒක මාකට් දාගෙන මම මෙතන 100ම දෙනවා. ඉතින් මම ඔයාලට උදාහරණයක් පෙන්නන්න හිතුවේ මේගේ wallet එකේ USD ප්‍රමාණයක් නැහැ. මෙතන පල්ලෙහා තියෙන buy එක press කරගමන් ඔයාට ඒ coin එකෙන් විතරයි
ට්‍රේඩ් එක ඕපන් වෙන්නේ. හරි ඊට කලින් මම කියලා දෙන්නම් ඔයාලට මේ coin කොහොමද select කරන්න කියලා. ඔයාලට උඩම තියෙනවා දැන් තමගේ automatic select වෙලා තියෙන sol USDT coin එක. එතන උඩ පාර click කරන්න. click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ window එක තමයි open වෙන්නේ. මෙතන ඔයාලට පුළුවන් කැමති coin එකක් select කරගන්න search කරලා. ඉතින් මම පල්ලා description එකේ දාලා තියන්නම් මම trade කරන coin ටිකක්. අන්න ඒ වලින් ඔයාලා පුළුවන් trade කරන්න. හොඳ coin ටික තමයි මම දාලා තියන්නේ. ඊට පස්සේ ඔය පල්ලෙයන් පෙන cross කියලා icon එකක්. ඒක මම ඔයාලට select කරලා පෙන්නන්නම්. මෙතන දැන් පෙන්වනවා අපිට cross isolated කියලා. ඉතින් මේ දෙකෙන් එකක් තමයි අපි තෝරගන්න ඕන trader එන්න වෙන්න කලින්. මම මේ වගේ පුංචි උදාහරණයක් ඔයාලට දෙන්නම්. ඔයා හිතන ඔයාගේ wallet එකේ ඩොලර්ස් 50ක් තියෙයි කියලා. ඒ කියන්නේ future wallet එකේ ඩොලර් 50ක් තියෙනවා. හරිද? ඔයා isolated එකේ දැම්මොතින් අපි හිතමු ඔයා ඩොලර් 5ක් දානවා එක trade එකට. අන්නේ ඩොලර් 5 විතරයි liquidate වුණොතින් ඔයාගේ අතින් නැති වෙන්නේ. ඒ කියන්නේ ඩොලර් 45ක් ඉතුරුලා තියෙනවා. ඩොලර් 5ක් විතර තමයි මේකෙන් නැති වෙන්නේ. ඔයා හදිසියෙන් cross දාලා තිබ්බොතින් ඔයා දාලා තියෙන්නේ ඩොලර් 50 ඩොලර් 5ක් නම් ඒ trade එක loss වෙලා යනවා නම් ඔයාගෙන් ඩොලර් 50 ඉවර වෙනකම්ම ඒ ඔයා දාපු trade එක USDT 0 වෙනකම් තියෙනවා. ඒක තමයි isolated සහ cross එකේ තියෙන වෙනස. ඉතින් මම ඔයාලට recommend කරනවා ඔයාලා ටික දවසක් trading වෙනකම් isolated දාගන්න කියලා. ඊට පස්සේ ඔයා cross වලට ගියට ප්‍රශ්නයක් නැහැ. මොකද මම trade කරන්නේ cross වලින්. මොකද loss වෙනවා වගේම profit වෙනකොට අපිට හිතාගන්න බැරි profit එක තමයි එන්නේ. ඉතින් දැන් isolated දාලා trade කරන්න. ඊට පස්සේ cross වලට ගියට ප්‍රශ්නයක් නැහැ. මම දැන් මේක isolate select කරගන්නම්. හරි ඊළඟට මම කතා කරන්න යන්නේ leverage කියන option එකක් ගැන. මොකක්ද මේ leverage කියන්නේ? හරි ඔයා මෙහෙම හිතන්නකෝ. ඔයාලා මෙතන උඩම පේන ඇති 10x කියලා option එකක් අන්නේ select කරන්න. ඔයා හිතන්න ඔයා ඩොලර් 5ක් trader යොදවනවා. ඔයා ඩොලර් 5 යොදවලා ඔයා leverage එකක් ගන්නවා කියලා අපි හිතමු. ඊට පස්සේ ඔයා trade එක දානවා. ඒ කියන්නේ ඔයාලා මෙතන ඩොලර් 5කම trade තමයි මෙතන වැටෙන්නේ. හරිද? ඒක මම උදාහරණයක් විදිහට මෙහෙම කියන්නම්. ඔයා මේක 10 select කරලා අපි ඩොලර් 5ක් trade එක මේක දැම්මොතින් මේක 10 5 ගුණයෙන් වැටිලා තමයි ඔයා දාපු trade එක වැටෙන්නේ. ඒ කියන්නේ ඩොලර් 50ක order එකක් තමයි මෙතන create වෙන්නේ. ඉතින් ඒක නිසා තමයි ඔයා ඩොලර් 5 1x ගාලා ගෙවුවොතින් ඔයා ඩොලර් 5ක් හම්බ වෙන්නේ 2x දාලා ගෙවුවොතින් ඩොලර් 10ක් හම්බ වෙනවා. ඒ වගේම 4x ගෙවුවොත් ඩොලර් 20ක් හම්බ වෙනවා. අන්න ඒ වගේ තමයි order create වෙන්නේ. ඇත්තටම මේ future එක කරන්නේ මෙතනින් වැඩි කරලා තමයි අපේ trade එක open කරන්න මෙයාලා. ඉතින් අපිට කැමති අගයක් දෙන්න පුළුවන්. මම ඔයාලට මෙතන recommend කරන්නේ ඔයා 10x ගහලා leverage එක දීලා trade එක open කරන්න කියලා. ඉතින් අපි ගාව තියෙන USDT වැඩි කරලා තමයි order place වෙන්නේ. ඉතින් ඊට වඩා අපේ මේ leverage සාපේක්ෂව මෙයාලා තියෙන liquidity price එකක්. ඉතින් මේ liquidity price එක ගියොතින් අපේ තියෙන සල්ලි නැති වෙලා යනවා. ඉතින් මම ඔයාලට කිව්වේ නැති වෙන විදිහ isolated දැම්මොත් මෙහෙමයි cross දැම්මොත් මෙහෙමයි කියලා. මම හිතුවාට මේක තේරෙන්නේ නැති කියලා මම කියපු විදිහෙන් ඉතින් මම මෙතන කතා කරන බේසික්ම ටික ඔයා අනිවාර්ය බේසික් ටික අල්ලා ගන්න. ඊට පස්සේ ඔයාලට කිසි ගින්නක් නැතුව trade දාගන්න පුළුවන්. ඉතින් මම මෙතන දැන් 10x දීලා confirm කරන්නම්. හරි ඊට පස්සේ අපි මේ කතා කරමු open close. දැන් ඔයාලට මෙතන පේනවා ඇති buy sell කියලා option දෙකක් තියෙනවා. ඔයාලට long order එකක් දාගන්න ඕන නම් මෙතන buy කියන තැනට යන්න ඕන. ඔයාලට short order එකක් දාගන්න ඕන නම් sell කියන තැනට යන්න ඕන. ඒ කියන්නේ buy කියන්නේ මාකට් එකේ ඉහළ යනවට sell කියන්නේ මාකට් එක down වෙනවට. ඉතින් මම හිතුවා මේක තේරෙන්නේ නැති කියලා. ඒ කියන්නේ රතු පාට කැන්ඩල් එකක් හැදෙන්නේ sell පැත්තෙන්, buy පැත්තෙන් හැදෙන්නේ කොළ පාට කැන්ඩල් එකක්. ඉතින් මෙතෙන් ඔයාලට පේනවා ඇති USDT මගේ තියෙන්නේ 0.50 USDT. එතන තමයි ඔයාගේ available balance එක පෙන්නන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ ඊතල දෙක ක්ලික් කරලා ඔයා කලින් කරා වගේ ස්පොට් වලට ඕන කැමති USDT ඕන කැවන්න පුළුවන්. අපි කලින් කරා වගේමයි. ඉතින් මම මෙතෙන් බැක් වෙනවා. ඊට පස්සේ ඉතින් පල්ලෙයන් පේනවා ඇති available balance එකෙන් යටින් තියෙනවා market කියලා නේ උසලා තියෙනවා drop down එක අන්න select කරන්න. ඉතින් මෙතන ඔයාලට බලන්න පුළුවන් මෙතන limit තියෙනවා post only market spot limit spot market. ඉතින් මම මුලින්ම මෙතන market ගැන කතා කරන්නම්. ඉතින් ඔය market එකට ගියපුවාම දැන් මේ Binance එකේ තියෙන market එකේම තමයි ඔයාලට market එක buy කරන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන පේනවා ඇති දැන් අපේ Binance market එකේ තියෙන්නේ 12979. ඉතින් මෙතන buy long දෙන අවස්ථාවේදී දැන් ඊට පස්සේ තමයි මේකට market එකේ buy වෙන්නේ. ඉතින් ඔයා හරි confirmation එකක් නැතුව දැන් market එකෙන් trade කරන්න එපා. මොකද හරි confirmation එකක් ගන්න තමයි market එකෙන් trade කරන්න ඕන. ඊට හරි confirmation එකක් ආවොතින් අනිවාර්යෙන් trade එකක් දාන්න. ඒ අනිවාර්යෙන් indicators ගැන දැනගන්න ඕන. ඒ වගේ chart analyze කරන්න ඒ වගේ වීඩියෝ මම අනිවාර්යෙන් කතා කරනවා. දැන්ටම මම කතා කරලා තියෙනවා කිහිපයක් ගැන. ඔය අනිවාර්යෙන් මේ වීඩියෝස් බලලා නම් ඔයා දැන්ටම trade කරන කෙනෙක්. ඉතින් මේ YouTube channel අනිවාර්යෙන් දිගට follow කරගන්න. නිරපරාධී course කරන්න යන්න ඕනේ නැහැ. නැවත මම ඉතින් back වෙලා ඉතින් ඔයාලා මම තව දෙයක් කියන්නම්. ඔයාලා beginner කෙනෙක් විදිහට leverage එක 10x වලින් එහාට යන්න එපා. ඉතින් මම recommend කරන්නේ එච්චරයි. මමත්
10x ගාලා තමයි ට්‍රේඩ් එක තාම ප්ලේස් කරන්නේ. ඉතින් ඒ වගේ අනිත් දේ තමයි වගේ ෆන්ඩ් එක. ඉතින් මම කලින් වීඩියෝ එක කතා කරා මේ ගැන ට්‍රේඩ් එක දාන්නේ කොහොමද කියලා. ඉතින් මේ වීඩියෝස් බලලා ඔයා නිවන් ට්‍රේඩ් එක දාන්න. මම අද මේ වීඩියෝෙන් කතා කරන්නේ නැහැ. ඉතින් මේ වීඩියෝ එක මම කතා කරලා තියෙනවා ඔයාගේ තියෙන සල්ලි ටික කොහොමද මැනේජ් කරගන්නේ කියලා. හරි දැන් ඔයාලට මම මෙතන මාකට් මම දැන් සිලෙක්ට් කරලා තියෙන්නේ. එතන මම සිලෙක්ට් කරගන්න ලිමිට් කියලා. හරි දැන් මේක සිලෙක්ට් කරලා පස්සේ ඔයා හිතෙන් දැන් ඔයා ට්‍රේඩ් එක දාලා තියෙන්නේ ලිමිට් වලින්. ඉතින් දැන් හිතුව මාකට් එක අප් වෙනවා හෝ ඩවුන් වෙනවා කියලා. ඉතින් ඔයාලට දැන් ටේක් ප්‍රොෆිට් එකයි ස්පොට් ලොස් එකේ දාගන්න ඕන. ඒක අපිට ට්‍රේඩ් එක ඉන්ට් වෙනකොට දාගන්න පුළුවන්. ඔයා ට්‍රේඩ් එක ඉන්ට් වෙන ගමන්ම අපේ ප්‍රයිස් එක එතනම දාගන්න පුළුවන්. ඒක අපි දාගන්නේ ඔයා මෙතන පේන වෙති ටේක් ප්‍රොෆිට් and ස්පොට් ලොස් කියලා ඔප්ෂන් එක අන්න ඉස්සරහට ටික් එක අන්න ක්ලික් කරන්න. ඒක තෝරලා දැන් ටේක් ප්‍රොෆිට් තියෙන්නේ කොහෙද? දැන් මම මේක එන්ටර් වෙලා තියෙන්නේ. ඔයාලට පේන 13.004 න් ඉතින් මම ටේක් ප්‍රොෆිට් බුක් කරන්නේ. මෙතන මම දාගන්නවා 13.2ක් විදියට. ඒ වගේ ස්පොට් ලොස් එක මම දාගන්නම් 12.900. ඉතින් මේක 12.900 ගියාට පස්සේ අපි දාගත්තු ඕඩර් එක නිකම්ම ගැලවෙනවා. මේක ලික්විඩ් වෙනකම් ඉන්නේ නැහැ. ඒ කියන්නේ ඔයා දාපු ඩොලර්ස් ගාන මේක ලොස් එකක් යනවා නම් ඉවර වෙනකම් ඉන්නේ නැහැ. මෙන්න මේ ගානේ නැවතිච්ච ගමන්ම ඔයාලට පොඩි මුදලයි ලොස් වෙන්නේ. මේක දාගත්තේ තුනකින් තමයි ඔයා දාලා තිබු ඩොලර් 5ක් නම් ඩොලර් 50 ඉවර වෙනකම් මේ ට්‍රේඩ් එක යන්නේ. ඉතින් මේක දාලා තියෙන ගොඩක් වටිනවා. ඉතින් මම හිතනවා ස්පොට් ලොස් එකේ ටේක් ප්‍රොෆිට් එක හොඳට තේරෙන්නේ නැති කියලා. හරි දැන් මම ඊළඟ කතා කරන්නේ සෙල් පැත්ත ගැන. සෙල් එකේ තේම තමයි වෙන්නේ. ඉතින් මෙතන වෙනස් වෙන්නේ ටේක් ප්‍රොෆිට් එකයි ස්ටොප් ලොස් එකයි. ඉතින් අපි මේක සෙල් පැත්තට දාන නිසා සෙල් පැත්තට ඔයා දානකොට ඉතින් මේක අපේ ප්‍රොෆිට් එකක් වෙන්නේ මේ මාකට් එක ඩවුන් නොතින්. ඒ කියන්නේ සෙල් පැත්තට ගියොත් ඒ කියන්නේ පල්ලෙහාට ගියොත්. ඉතින් අපි මේක 13.4න් එන්ටර් වෙනවා. ඉතින් මම මේක දැන් ටේක් ප්‍රොෆිට් එකක් දාගන්නම්. මම මේ ටේක් ප්‍රොෆිට් එක උන 12.0. ඒ වගේම ස්ටොප් ලොස් එක 13.1කින්. ඔයාලට මේක තේරෙන්නේ කියලා හිතනවා මම. ඉතින් මේක වෙන්නේ මට ටේක් ප්‍රොෆිට් එක ඉන්නේ මේක සෙල් පැත්තට ගියොතින්. සෙල් පැත්තට ගියොතින් තමයි මට ටේක් ප්‍රොෆිට් එකක් එන්නේ. ඒ කියන්නේ මාකට් යට ගියොතින් තමයි. හරි මම හිතනවා ඔයාලට මේක දැන් තේරෙන්නේ නැති කියලා. ඔන්න දැන් මම අද කතා කරන්න යන විශේෂ මාතෘකාවක් ගැන Binance calculator use කරලා අපි manipulation කොහොමද කරගන්නේ කියලා දැන් බලමු. ඒ වගේ ඕඩර් දාන්න කලින් liquidated price එක දැනගන්න කොහොමද කියලා දැන් කතා කරමු. දැන් අපි බලමු කොහොමද calculator search කරන්න කියලා. ඔයාලට home යන්න. home ගියාට පස්සේ මෙතන search bar එක search කරන්න calculator කියලා. දැන් ඔයාලට පේනවා ඇති calculator search වල ආවා. මෙන්න මේක select කරගන්න. select කරලා පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන් මේ වගේ window එකක්. ඉතින් ඔයාලට පුළුවන් මෙතන ඔතන තියෙන ටික් තුනක් අන්නේ ක්ලික් කරලා ෆේවරිට් විදිහට දාගන්න. ඊට පස්සේ ඔයා සර්ච් කර ඉන්න ඕනේ නැහැ. ඊට පස්සේ ඔයා ඉතින් මේ වින්ඩෝ එක ගොඩක් අය යූස් කරන්න දන්නේ නැහැ. ඉතින් දැන් මම කතා කරනවා කොහොමද මේක යූස් කරගන්නේ කියලා. ඉතින් මෙතන උඩින් බලන්න පුළුවන් ලෙවරේජ් සිලෙක්ට් කරගන්න. ඒ වගේම මේක දැන් මේ ලොං ඕඩර් එකද ෂෝට් ඕඩර් එකද කියලා සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් හිතනවා ලොං ඕඩර් එකක් දාගන්න ඕනේ කියලා. ඉතින් ඒක මම සිලෙක්ට් කරගෙන ඊට පස්සේ මම ලෙවරේජ් එක දෙනවා 10x කියලා. ඊට පස්සේ මම ඉන්ටර්ෆේස් එක දෙන්නම්. මම මෙතන එන්ටර් වෙන්නේ 13.1කින් තමයි එන්ටර් වෙන්නේ. ඒ වගේ එක්සිට් වෙන්නේ මම ප්‍රොෆිට් එකක් අරගෙන 13.5. ඉතින් මම දැන් ගොන්ට් එක විදියට දෙනවා. අපි දැන් BTC 100ක්. ඒක සිලෙක්ට් කරලා පස්සේ වටේ පල්ලෙහාම පෙනෙන ඔප්ෂන් එක කැල්කියුලේට් කියලා අන්න එක සිලෙක්ට් කරන්න. දැන් ඔයාලා පෙනෙන මෙතන රිසල්ට් එක. මෙතන ඔයාලට පේනවා ඇති PNL එක. දැන් ඉතින් මෙතනින් අදහස් වෙන්නේ ඔය එන්ටර් ප්‍රයිස් එකේ එන්ටර් වෙලා එක්සිට් ප්‍රයිස් එකෙන් එක්සිට් වුණොත් මෙන්න මේ වගේ ප්‍රොෆිට් එකක් හම්බෙනවා තමයි කියන්නේ මෙයාලා. ඒ වගේම ඔයා මාජින් දාන උදලම මෙතන මේ පෙන්න ඔයාලට. ඒ කියන්නේ මාජින් දාලා තියෙන්නේ අපි මෙතෙන් දාන්න ඕන කියලා මෙයාලා පෙන්න තියෙන USD 10ක්. ඉතින් අපි මෙතන 1000 දාලා බලමු අපි. 1000 දාලා මම දැන් කැල්කියුලේට් දෙනවා. දැන් පේනවා ඉතින් මගේ රිසල්ට් එකේ ඔයා මාජින් දාන $100යි. ඒ වගේම මේ එක්සිට් ප්‍රයිස් එක ගියොතින් ඔය අනිවාර්යයෙන්ම මේ වගේ ප්‍රොෆිට් එක තමයි ලබා ගන්නේ. $31ක සුද්ධ ලාභයක් ඔයා ලබා ගන්නවා. ඔයා මේ මාකට් ප්‍රයිස් එකේ එන්ටර් වෙලා එක්සිට් ප්‍රයිස් එකට ගියොතින් ඉතින් ඔයාලට පුළුවන් ලේසියෙන් මේ වින්ඩෝ එකකින් මේ කැල්කියුලේට් Binance එකකින් ඔයාලට කොච්චර ප්‍රොෆිට් එක ලබා ගන්න පුළුවන්ද කියලා. ඒ වගේම මෙතන ROI එක පෙන්වන 31යි. දැන් ඔයාලට ප්‍රශ්නයක් ඇති මෙතන ලොස් එකක් එනවා නම් කොහොමද ලික්විඩ් ප්‍රයිස් එක සහ මේ වගේ දේවල් දැනගන්න කියලා මම ඒක දැන් කියලා දෙන්නම්. ඔයාලට මෙතන පේන ලික්විඩ් ප්‍රයිස් කියලා එක අන්න ඒක සිලෙක්ට් කරගන්න. දැන් ඔයා මෙතන බලන්න ඔයා දාන ක්‍රොස් ද අයිසොලේට් එකද සිලෙක්ට් කරගන්න. මම මෙතන අයිසොලේට් එකෙන් සිලෙක්ට් කරගන්නම්. මෙතන ඔයා 1 day mood එකෙන්ම තියාගන්න. ඉතින් මෙතන leverage දැන් 10x නේ. මම 10x සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ enter price එක මම ඔයා දැම්මේ 13.1කින්. ඊට පස්සේ quantity මම 1000 සිලෙක්ට් කරගන්නවා.
දැන් මෙතන තියෙනවා බැලන්ස් එක. ඒ කියන්නේ මාජින් ඇඩ් කරගන්න ඕන බැලන්ස් එක තමයි මෙතන පෙන්නන්නේ. ඊට පස්සේ ඔය මෙතන දාන්න ඕන බැලන්ස් එකට අපි හිතමු ඔයා ගාව තියෙන්නේ $10 කියලා. ඒ 10න් 10ක් තමයි මෙතන බැලන්ස් එකට දාන්න ඕන. මම දැන් ඔයාලට මෙතන පෙන්නන්නම්. $10න් $10ක් කියන්නේ $100යි. මෙතන මම 100 සිලෙක්ට් කරගෙන ඊට පස්සේ පල්ලෙහා පේන ඇති කැල්කියුලේට් අනේ ක්ලික් කරන්න. නෑ මම ඔයාලට මෙතන 200ක් දාගෙන quantity එක සාමාන්‍ය ඔයා මනි මේජර් යූස් කරලා අපි සාමාන්‍ය මෙතන දාන $5යි. අපි ඒ $5යි ඒ වගේ අපි නැවත එක් කරන මේ මාජින් එකට අන්නේ 25 එකතු කරලා මෙතන අපි මෙතන $30ක් දාමු. ඊට පස්සේ අපේ මාකට් එකේ liquid prices 0 වෙනවා. මං හිතුවාට මේක තේරෙන්නේ නැති කියලා. ඉතින් මේ ඊටු ඒවා අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාත් දැන් ගත්තා ඇති මේ PNL එකයි liquid price එකයි. ඉතින් මම හිතනවා අද කතා කරපු දවසේ වීඩියෝ එක තේරෙන්නේ නැති කියලා. ඉතින් මම බේසික් මේ ටිකක් තමයි මේ කියලා දුන්නේ. ඉතින් ඔයාලා මොකක්ද තේරෙන්නේ තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් රිප්ලයි කරනවා. ඒ වගේම අපි Telegram group එකත් එක්ක එකතු වෙන්න. ඒක අලුතෙන් එන අප්ඩේට්ස් මම අනිවාර්යෙන් කන්ටිනියු කරන් යනවා. ඒ වගේම මම බලාපොරොත්තු වෙනවා Telegram group එකකින් සිග්නල් ලබා දෙන්න. ඒකේ මම chart analysis කරලා මම දාන trade වලට අනුව ඔයාලට සිග්නල් දෙන්න ඒ group එක කරා. ඉතින් අනිවාර්යෙන්ම මේ group එකත් එක්ක ඔය join වෙන්න. ඉතින් මම මේ වීඩියෝ කරන් ආවේ ගොඩක් අය මගෙන් ඉල්ල තිබ්බා ෆෝන් එකෙන් trade කරන විදිය. ඒ වලට මම basic knowledge එක තමයි මේ දුන්නේ. ඉතින් ඒ වගේමයි ඔයා තාම security YouTube channel එක subscribe කරලා නැත්නම් දැන් subscribe කරන්න. ඒ වගේ bell notification ඕල් දාලා තියාගන්න. මොකද මේ වගේ brand episode අරන් එන්නේ security YouTube channel එකෙන් පමණයි. ඉතින් ඉස්සරහට ගොඩක් වැදගත් වෙන දේවල් මම security YouTube channel එකෙන් අරන් එන්නම්. ඒ වගේම Headlocks YouTube channel එක තාමත් එකතු කරලා නැත්නම් වෙන්න. ඒක මම පළල description area දාලා තියෙන link එක. එහෙනම් නැවතත් මේ වගේ brand new episode එකක් අරන් එන එක මම sign out වෙනවා. මම පසුදු හිටිය රච්චි. ඔයාලා හැම දිනෙකටම සුබම සුබ දවසක්.